ඔව් හරි. එතකොට අපි ගිය සතියේ කතා කරේ කැපිටලයිසේෂන්. කියන්නේ මොන වගේ තැන්වලද අපි වචනවල මුල් අකුරු කැපිටල් කරන්නේ. අපි කතා කරා කීපයක් වාක්‍යයක පළවෙනි අකුර කැපිටල්, ප්‍රොපර් නවුන්ස් ලියනකොට පුද්ගලයන්ගේ නම්, රටවල් වල නම්, ස්ථානවල නම් ලියනකොට පළවෙනි අකුර කැපිටල්. ඊට අමතරව සතියේ දවස් ලියනකොට, අවුරුද්දේ මාස ලියනකොට පළවෙනි අකුර කැපිටල්. ඊට අමතරව ග්‍රහලෝකවල නම්, වැව්වල, ජලාශවල, ගංගාවල නම් ලියනකොට පළවෙනි අකුර කැපිටල්. ඊට අමතරව ලැන්ග්වේජස්, භාෂාවන්, නැෂනලිටිස්, ජාතිකත්වයන්, ආගම් වල නම් ලියනකොට පළවෙනි අකුර කැපිටල්. ඊට අමතරව ටයිටල්ස් ලියනකොට මිස්ටර් මිසිස් කියලා ලියනකොට කැපිටල්. ඊට අමතරව කෝටේෂන් එකක් පටන් ගන්නකොට පළවෙනි අකුර කැපිටල්. ඔන්න ඔය විදිහට අපි අවස්ථා කීපයක් කතා කරා එකේ. දැන් ඔයාලට ඒකෙන් මම ඔයාලට වැඩකුත් දුන්නා කරන්න. ගෙදර වැඩක් කරන්න. මෙන්න මේක එකක්. කියන්නේ මේ පැරග්‍රාෆ් එකේ කැපිටල් වෙන්න ඕන තැන් මොනවද කියලා බලලා ඒ යට ඉඩ දීලා තියෙන කොටසේ ඒක කැපිටල් කරලා ලියන්න අදාළ තැන්. දැන් ඔයාලට මම මේකේ ටග් ගාලා කැපිටල් වෙන්න ඕනේ අකුරු මොනවද කියලා අතන කැපිටල් කරන් යන්නම්. ඒ කියන්නේ මම ආපහු අතන යට ලියන්න යන්නේ මොකද එහෙම ටිකක් වෙලාව යන හින්දා. දැන් කැපිටල් වෙන්න ඕනේ මේකේ ෆ්ලයින් කයිට්ස් කියලා අපේ පටන් ගන්න ටොපික් එක. ඒතකොට එතන F අකුර කැපිටල් වෙන්න ඕනේ ෆ්ලයින් කයිට්ස් වල. Flying kites is a favorite pastime of mine. Pastime කියන්නේ හොබි එකක් කියන එක. Flying kites කියන්නේ මගේ කැමතිම හොබි එකක්. අයිමත් මෙතන full stop එකක් තියෙනවා, වාක්‍ය ඉවරයි. ඒතකොට not only කියන එකේ not only is it enjoyable, is it මෙතන it is වෙන්න ඕනේ. Not only it is enjoyable and exciting, it is also an environmentally friendly recreational activity. හරිද? මෙතන F අකුරයි N අකුරයි කැපිටල් වෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන අයිමත් full stop එකක්. it කියන එකේ I අකුර කැපිටල් වෙන්න ඕනේ අයිමත්. It takes us outdoors into fresh air as well. ඔස් කියන අපි එළියට ගිහිලා අපිට අලුත් වාතාශ්‍රය ලබා ගන්න පුළුවන්. මොකද මේක outdoor activity එකක් නිසා. flying kites සරුංගල් යවන එක. ඊළඟ second paragraph එකේ every year කියනකොට එතන E අකුර capital every year in මොකද ඒක වාක්‍ය මුල නිසා ඊපස්සේ මාස තියෙනවා in July J අකුර capital and in August අගෝස්තු A අකුර capital. එතකොට මාස හින්දා July and in August my friends උදය නම් නිසා ඒව capital වෙනවා U අකුර, රිෂාන් R අකුර, I pronoun I කියන එක capital කරනවානේ. උදය, රිෂාන් and I go to පානදුර P අකුර capital මොකද හේතුව නගරයක නමක්. beach to fly kites ඒකේ වචන ගොඩක් capital වෙන්න ඕන. ඔන්න ඔය කොටස් ටික capital වෙන්න ඕන. ඊළඟට we make kites එතන වාක්‍යයක මුල ඒක නිසා W අකුර capital. we make kites of various shapes and sizes. අපි විවිධ ප්‍රමාණයේ හැඩවල සරුංගල් හදනවා. ඊළඟට full stop එකක්. ඊපස්සේ උදය සංකල් කියන එකේ U අකුර capital. එකක් වාක්‍ය මුල නිසා අනිත් එක නමක් හින්දා. උදය සංකල් මිස්ටර් පෙරේරා එතන මිස්ටර් කියන එකේ M අකුර capital title එකක්.
Pereira කියන එකේ P අකුර capital මොකද නමක් හින්දා. Mr. Pereira always helps us with our work. Mr. Pereira අපිට අපේ වැඩවලට උදව් කරනවා. ඊළඟට he is very good at making kites. සරුංගල් හදන්න දක්ෂයි. එතන he වල h අකුර capital කරන්න ඕනේ. Apart from flying kites, apart from කියන එක අකුර ඒ අකුර capital කරන්න ඕනේ. එතන full stop එකක් තියෙනවා ඊට කලින්. Apart from කියන්නේ ඊට අමතරව සරුංගල් වීමට අමතරව we enjoy looking at kites. අපි සරුංගල් දිහා බලලත් විනෝද වෙනවා. ඒකේ එතන v capital වෙන්නේ v වල w අකුර. මොකද එතන කමා එකක් තියෙන්නේ. ඊළාට it is also exciting කියන එකේ it වල I අකුර capital වෙන්න ඕන. It is so exciting to see many colorful kites fluttering in the sky. ගොඩාක් සරුංගල් වර්ණවත් ඒවා අහසේ ෆ්ලටර් කියන්නේ ලෙල දෙනවට සුළඟට. ඒ දකින්නට ගොඩක් සතුටුයි. We usually එතන V වල W අකුර capital කරන්න ඕන. We usually select Sundays වල S අකුර capital කරන්න. මොකද දවස් සතියේ දවස්. Because that is when you can see the most beautiful collection. සාමාන්‍යයෙන් ඉරිදා තමයි තෝරගන්නේ. මොකද එදාට ලස්සනම සරුංගල් දකින්න පුළුවන්. Rishan says R අකුර capital නමක් හින්දා Rishan says that the Chinese believe that looking up at a kite improves your sight. Rishan කියනවා that the Chinese කියනට C ජාතිකත්වයක් එතකොට C අකුර capital believe that looking up at a kite සරුංගලයක් දිහා බැලුවාම improve your eyesight කියන්නේ ඔයාලගේ ඇස් පෙනීම වර්ධනය වෙනවයි කියලා. ඊළඟට last one I think කියන එකේ I capital I think we are fortunate that අපි වාසනාවන්තයි. ශ්‍රී ලංකා කියන එකේ S capital L capital. Sri Lanka is an island. ලංකාව දූපතක් surrounded by the Indian Ocean. ඉන්දියානු සාගරයෙන් වට වෙච්ච. එතන Indian Ocean කියන එකේ I capital O capital. ඊළඟට that is why කියන එකේ T capital. That is why we have a plenty of wind to fly kites. මොකද හේතුව අපිට ගොඩාක් උලංග තියෙනවා සරුංගල් යවන්න. ඔන්න ඔය කොටස් ඔය දැන් මම මාක් කරලා තියෙන තැන් වල අකුරු කැපිටල් වෙන්න ඕන. හරිද? ඉතින් සමහර අය කරලා ඉවරලා ෆොටෝ එක එවලා තිබුණා. දැන් අනිත් අයත් ලියපු නැති අය ඉන්නවනම් ඔක බලලා ඉක්මනට ලියලා තියන්න. හරිද? එහෙම නැතුව මේ නොලිය ඉන්න එපා. මතක් කරලා වැඩ ටික කරන්න ගෙදර වැඩ. හරි. ඉක්මනට කරපු නැති කෙනෙක් ඉන්නවනම් ඉක්මනට මෙතන මේවා මාක් කරගන්න. දැන් ලියන්න යන්න එපා. ගෙදෙද්දි ලියන්න. මම විනාඩියක් දෙන්නම්. ඉක්මනට ඔය අකුරු වෙන තැන් මාක් කරගන්න. ඊළඟට අපි පාඩමේ තව වෙන කොටසක් කරන්න යන්නේ suffixes පාඩම. ඔයාලගේ pupils book එකේම තියෙනවා ඒක suffixes. ඔව් පිටුව pupils book එකේ පිටුව තියෙන්නේ page
57 57 57 පිටුව suffixes තර පොඩි කොටසක් තියෙන අපි යනකොට ඕකේ ඕකේ affixes ගැන කතා කරනවා හොඳද right දැන් බලන්න right then affixes ඇයි පාවිච්චි කරන්නේ ඇයි අපි suffixes ඕවා පාවිච්චි කරන්නේ මොකක් හින්දාද ඒක හේතුව තමයි දැන් අපි English is a language English කියන්නේ language එකක් and when we use a language we need words language එකක් පාවිච්චි කරනකොට අපිට වචන ඕනේ හරිද ඉතින් වචන කියන්නේ vocabulary එක අපේ අපි දන්න වචන ප්‍රමාණයට අපි කියනවා vocabulary එක කියලා. එතකොට වචන මදි වුණාන් පස්සේ අපි භාෂාවක් පාවිච්චි කරනකොට විවිධ වචන ඕන වෙනවානේ. එතකොට new words අලුත් වචන හදා ගන්නවා ක්‍රම කීපයකට. උදාහරණයක් තමයි direct borrowing කියලා අපි කියනවා. ඒ කියන්නේ borrowings ඉංග්‍රීසි වල ගොඩාක් තියෙනවා borrowings ඒ කියන්නේ විවිධ භාෂා වලින් කෙලින්ම ගත්තු වචන. දැන් ඔයාලගේ අපි fork කියන එක beef කියන එක ඒවා French words මේවා French words jungle කියන එක කැලය ඒක Indian අන්න ඒ වගේ වෙනත් භාෂා වලින් වචන ඇවිල්ලා මේ භාෂාවට එකතු වෙනවා ඉංග්‍රීසි වල ගොඩාක් තියෙනවා ඉතින් විවිධ භාෂා වලින් ඇවිල්ලා මේ භාෂාවට එකතු වෙච්ච ඒවා. එතකොට ඒ එක ක්‍රමයක් අලුත් වචන හදාගන්න. තව ක්‍රමයක් තමයි තියෙන වචන වලට කොටස් එකතු කරන එක. තියෙන වචන වලට අපි කෑලි එකතු කරලා අලුත් පද හදා ගන්නවා. උදාහරණ තමයි happy කියන එකට ඉස්සරහින් un කියන කොටස එකතු කරලා හදා ගන්නවා unhappy. ඒතර මේක new word එකක්. අලුත් පදයක්. new word එක අපි හදාගත්තේ තියෙන පදයකට ඉස්සරහින් කෑල්ලක් එකතු කරලා. ඒ වගේ එතකොට විවිධ ක්‍රම තියෙනවා අලුත් වචන හදාගන්න. හරිද? දැන් මෙතනත් අපි කතා කරන්නේ මෙන්න මේ තියෙන පදවලට කොටස් එකතු කරලා අලුත් වචන හදාගන්න එක ගැන. ඒක ගැන තමයි අපි අද කතා කරන්නේ. හරිද? මේක සමහරට කලින් ඉගෙනගෙන ඇති හොඳද? කලින් ඉගෙනගෙන තිය කියන්නේ විවිධ වයස් වලදී මේක 8 උගන්වනවා 8 තියෙනවා 9 තියෙනවා හරි affixes ඉතින් ඒක නිසා කල්පනාවෙන් බලාගෙන ඉන්න හරිද දැන් මේ තියෙන පද මතක තියාගන්න තියෙන පදයකට අපි කියනවා root word එකක් කියලා. ඒක තමයි මුල පදය. ඒකට කොටස් එකතු කරලා මම කිව්වා අලුත් පද හදා ගන්න පුළුවන්. ඒ එකතු කරන අලුත් පදවලට අපි කියනවා
affixes කියලා. අලුත් පද හදාගන්න දැන් අපි තියෙන පදයකට එකතු කරන කෑලි වලට අපි කියන affixes කියලා. එතකොට මෙහෙම කෑලි එකතු කරනකොට ඒකේ තියෙන පදයකට ඉස්සරහින් එකතු කරන්නත් පුළුවන්. දැන් මම ඉස්සෙල්ලා කරා වගේ happy ඕක තමයි තියෙන පදය. ඒක නිසා අපි ඒකට කියනවා root word කියලා. root word එක. ඒක ඉස්සරහට එකතු කරනවා එතකොට හැදෙනවා unhappy. unhappy is the new word. ඒක තමයි අලුත් පදය. ඊළඟට අපි තව පදයක් ගමු. happy ඒකම ගමු happy. මේ සැරේ අපි ඉස්සරහට නෙමෙයි root word එක happy කියන්නේ root word එකනේ. මේ සැරේ අපි ඉස්සරහට නෙමෙයි එකතු කරන්නේ පිටිපස්සට එකතු කරනවා ness. එතකොට හැදෙනවා new word එකක් අලුත් පදයක් happiness. හරිද? එතකොට ඔය ඉස්සරහින් එකතු කරත් පිටිපස්සෙන් එකතු කරත් ඒ එකතු කරන කෑලි වලට අපි කියනවා affixes කියලා. මෙන්න මේවට හරිද? එකතු කරන ඒවාට. ඒක root word එකට නෙමෙයි. හරිද? ඒතර ඕක ආයිමත් අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. ඉස්සරහින් එකතු කරනවා නම් ඒවා prefixes. පිටිපස්සෙන් එකතු කරනවා නම් ඒවා suffixes. ඉස්සරහින් එකතු කරනවා නම් prefixes, පිටිපස්සෙන් එකතු කරනවා නම් suffixes. prefixes කොහොම plural මතක තියාගන්න බහුවචන පදය එකක් නම් prefix. එතනත් එකක් නම් suffix. හරිද? එතකොට මතක තියාගන්න affixes කිව්වහම කොටස් දෙකයි. affixes කියන්නේ අලුත් පද හදාගන්න අපි තියෙන පදවලට එකතු කරන කොටස්. prefixes කිව්වහම ඉස්සරහට එකතු කරන ඒවා. suffixes කිව්වහම අපි වචනේ පිටිපස්සට එකතු කරන කොටස්. හරිද? ඊළඟට දැන් මෙහෙම එකතු කරායන් පස්සේ වෙන දෙයක්ත් තියෙනවා. right ඊළඟට දැන් ওই කරපු කොටසට අදාළව පොඩි නෝට් එකක් මම දාන්නම්. ඒක පොතේ ලියා ගන්න ඕනේ. හරිද? මේක බලන්න affixes topic එක ඊට පස්සේ an affix is added to the beginning or end of a word to form a new word. ඒ කියන්නේ affix එකක් අපි එකතු කරනවා to the beginning වචනයක මුලට එහෙම නැත්නම් අගට to form a new word අලුත් පදයක් හදන්න. affixes are of two kinds. affixes වර්ග දෙකයි. they are prefixes and suffixes. ඒවා prefixes suffixes කියලා කොටස් දෙකකට බෙදෙනවා.
යටින් ඊතලේ දාලා දීලා තියෙන ඒකම තමයි affixes බෙදෙනවා prefixes suffixes කියලා. prefixes වහම added to the beginning of a word. prefix එකක් වුණාම මේක වචනේ මුලට එකතු කරන්නේ. suffixes වුණාම added to the end of a word. වචනේ අගට එකතු කරන්නේ. උදාහරණයකුත් දීලා තියෙනවා. unkind කියන වචනෙට වචනේ හදාගන්න un කියන prefix එකට kind කියන root word එක එකතු කරන්න. ඊළඟට kindly කියන වචනේ හදාගන්න kind කියන පදයේ අගට kind කියන පදයේ අගට ly එකතු කරනවා. හරිද? දැන් මේක සමහර අය හැබැයි ලියලා ඇති. කලින් වතාවක් අපි කරපු හින්දා ලියාගත්තේ නැති අය ඉන්නවනම් ඉක්මනට ලියා ගන්න. හැබැයි මෙහෙමයි දැන් ගිය අවුරුද්දේ කරා නම් එයාත් හැබැයි ඔක මතක තියාගන්න ඕනේ. හොඳේ. මේ අවුරුද්දේ පොතට දාගන්න ඕනේ. විනාඩියක් දෙන්නම් ඉක්මනට මේ කරගන්නකො. හරි. right. දැන් බලමු මේක ඉතුරු කොටස. මේකේ ඔයාලට මේ නෝට් එකේ දැන් මම තව කොටසක් තියෙනවා. මේක දැන් ලියාගෙන තියෙනවා කියපු නිසා කලින් මේක කතා කරලා එහෙමනොත් මම මේ නෝට් එකේ ස්ක්‍රීන්ෂොට්ස් කීපයක් දාන්නම් ගෲප් එකට. හොඳද? එතකොට ලියපු නැති අයට ලියා ගන්න පුළුවන්. එතකොට හරි නැත්නම් අපි ගොඩක් වෙලා යනවා ඔක අපහු ලියා ගන්න ගියාම. right. ඊළඟට මෙතන ආපහු ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ affixes එකතු වුණාම affixes කොහොම දෙකමයි තියෙන්නේ. හොඳද? prefixes suffixes. affixes එකතු වුණාම මේ තියෙන වචනේ අලුතෙන් හැදෙන වචනේ වෙන වෙනස්කම් තමයි ඊළඟට කතා කරන්න තියෙන්නේ. මොකද්ද වෙන වෙනස? හරිද? ඉතින් අපි affixes පැත්ත කතා කරලා suffixes පැත්තට යන්න. දැන් අපේ පාඩම තියෙන ඇත්තම suffixes ගැන මේ පැත්ත තියෙන්නේ. හරි? නිසා මේ පැත්ත කතා කරලා එහා පැත්තට යන්. පළවෙනි දේ තමයි අපි ඔක දේවල් කියන්නේ කොටස් දෙකක් ගැන කතා කරනවා. අලුත් වචනේ පරණ වචනේ වෙන වෙනස. එකක් තමයි meaning එක. තේරුමේ ඇති වෙන වෙනස්කම්. දෙවැනි එක තමයි difference in the word class. word class එකේ ඇති වෙන වෙනස. එකක් meaning එක තේරුමේ ඇති වෙන වෙනස. අනිත් එක word class එකේ ඇති වෙන වෙනස. ඒ කියන්නේ word class එක කියලා කියන්නේ ඔයාලා දන්නෝ ඒක noun එකක්ද verb එකක්ද adjective එකක්ද adverb එකක්ද කියලා අපි වර්ග කරනවා. main word classes හතරක් ඔය මම ලිව්වේ. තව word classes තියෙනවා. අපි ප්‍රධාන හතර විදිහට ඕක තමයි ගන්නෙ. මේක word class එක කියලා කියන්නේ වචනේ අයිති පන්ති කියන එක. noun එකක්ද verb එකක්ද adjective එකක්ද adverb එකක්ද නාම පදයක්ද ක්‍රියාපදයක්ද නාම විශේෂණයක්ද ක්‍රියා විශේෂණයක්ද කියලා කියන එක තමයි word class එක කියලා කියන්නේ. එතකොට තේරුමේ ඇතිවන වෙනසයි මේ කියන්නේ අලුත් පදේ පරණ පදේ තේරුමේ ඇතිවෙන වෙනසයි
word class එකේ තියෙන වෙනසයි තමයි අපි කතා කරන්නේ. අත් බලමු prefixes පැත්තේ. දැන් පරණ වචනය තමයි happy. පරණ වචනේ happy නේ. ඒතර happy කියන එකේ word class එක ඒක adjective එකක්. මම යටින් ලියන්නම් කොහොමද නැත්තම්. happy කිව්වහම ඒක adjective එකක්. එතකොට ඒක ඉස්සරහට prefix happy කියන්නේ සතුට. ඒක ඉස්සරහට un කියන prefix එක දාලා හදනවා unhappy. unhappy කියන්නේ adjective එකක්. ඒතර මොකද්ද වෙලා තියෙන්නේ? word class එක වෙනස් වෙලා නැහැ. තිබුණෙත් adjective එකක්. අපි අලුතෙන් හදාගෙන තියෙනෙත් adjective එකක්. තිබුණේ adjective එකක්. adjective කියනකට මම කෙටියෙන් දානවා adj කියලා. හරිද? අලුතෙන් හදාගෙන තියෙනෙත් adjective එකක්. ඒතර word class එක වෙනස් වෙලා නැහැ. හැබැයි තේරුම මොකද වෙලා තියෙන්නේ? happy කියන්නේ සතුට, unhappy කියන්නේ නොසතුට. එතකොට තේරුම වෙනස් වෙලා. විරුද්ධ තේරුමක් ඇවිල්ලා. ඒ කියන්නේ word class එක වෙනස් වෙලා නැහැ. හැබැයි තේරුම වෙනස් වෙලා තියෙනවා. prefixes එකතු කරාම වචනේ මූලට කොටස් එකතු කරාම ගොඩාක් වෙලාවට ওই විදිහට තමයි වෙන්නේ. වචනේ තේරුම වෙනස් වෙනවා. word class එක වෙනස් වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට කියලා කිව්වේ ඒකයි. ඔහොම වෙන්නේ නැති එහෙම වෙනස් වෙන වෙලාවලුත් තියෙනවා. හරි? ඒ කියන්නේ බොහොම කලාතුරකින් තැන් තියෙනවා word class එක වෙනස් වෙන තැනුත් තියෙනවා. හරිද? ඉතින් අපි කියනවා සාමාන්‍යයෙන් අපි කියන්නේ prefixes එකතු කරාම word class එක වෙනස් වෙන්නේ නැහැ. තේරුම වෙනස් වෙනවයි කියලා. ඕක අපි කියන්නේ 90%ක් විතර ওই විදිහට තමයි වෙන්නේ. word class එක වෙනස් වෙන්නේ නැහැ. තේරුම වෙනස් වෙනවා. හැබැයි 10%ක් විතර තැන් තියෙනවා. ඔහොම වෙන්නේ නැති. ඒ කියන්නේ word class එක වෙනස් වෙන තැනුත් තියෙනවා ඉඳලා හිටලා. හරි? දැන් උදාහරණ තමයි which කියන්නේ මායාකාරීට which. එතකොට මේක ඉස්සරහට අපි දානවා prefix එකක් bewitch b කියලා එකතු කරනවා. which කියන්නේ ඒතර noun එකක්. මායාකාරියනේ. ඒක ඉස්සරහට b දාලා අලුතෙන් හදනවා ඒක bewitch. bewitch කියන්නේ verb එකක්, ක්‍රියාවක්. ඒ කියන්නේ මායා බන්ධනයට හසු කිරීම bewitch. witch කියන්නේ මායාකාරිය. එකට b කියන එක මුලට දාලා prefix එක මුලට දාලා හදනවා bewitch. bewitch කියවහම මායා බන්ධනයට හසු කිරීම කියන තේරුම. එතන නම් noun එකක් තිබුණේ අපි හදාගෙන තියෙන verb එකක්. ඒතර word class එක වෙනස් වෙලා තියෙනවා. තේරුම වෙනස් වෙලා නැහැ. එතකොට අපි අර කිව්වේ prefixes වලින් word class එක වෙනස් වෙන්නේ නැහැ කියලා. ඒ වුණාට මේ වගේ වෙනස් වෙන තැනුත් තියෙනවා. ඒක මතක තියාගන්න. හරිද? ඒ කියන්නේ 100%ක්ම prefixes එකතු කරාම word class එක වෙනස් වෙන්නේ නැtei කියන්න බෑ. වෙනස් වෙන තැනුත් තියෙනවා ඉඳලා හිටලා. හරිද? ඒක මතක තියාගන්න ඕනේ. right ඊළඟට
එහා පැත්තට යන්. ඒක තමයි suffixes පැත්ත. මෙන්න මේ පැත්ත. දැන් බලන්න suffixes එකතු වුනහම අර කියපු කොටස් දෙකට මොකද වෙන්නේ? කියන්නේ meaning එකට මොකද වෙන්නේ? word class එකට මොකද වෙන්නේ? suffixes එකතු කරාම meaning එකට වෙන දේ මොකද්ද? වචනේ. ඒ වගේම word class එකට වෙන දේ මොකද්ද? දැන් බලන්න happy කියන එක අපි දන්නවා word class එක adjective එකක්. හරිද? නාම විශේෂණයක්. දැන් ඒකට පිටිපස්සට අපි එකතු කරනවා. දැන් happy කියන එක නාම විශේෂණයක් හොඳද? ඕන වාක්‍යයක් ලියලා බලන්න. එතකොට තේරුම් ගන්න පුළුවන්. නිමල් is happy. happy කියන එකෙන් විස්තර කරන්නේ නිමල්ව. නිමල් කියන්නේ නාම පදයක්. නාම පදයක් විස්තර කරනකොට ඒක නාම විශේෂණයක් adjective එකක්. ඒකයි අපි happy කියන්නේ adjective එකක්. ඊළඟට ඒකට අපි ness කියන suffix එක දාලා හදනවා happiness. happiness කියන්නේ නාම පදය. සතුට කියන නාම පදය. හරිද? මම ලිව්වොත් එහෙම What happiness is the great wealth කියලා. happiness is the great wealth. wealth කියන්නේ ධනය. හොඳම ධනය තමයි සතුට කියන එක. දැන් මේක is කියන්නේ ක්‍රියාපදය. එතකොට happiness කියන්නේ වාක්‍ය subject එක. වාක්‍ය subject එක තමයි happiness. ඉතින් අපි දන්නවා වාක්‍යයක සබ්ජෙක්ට් එකට දාන්න පුළුවන් අපිට නාම පද එහෙම නැත්නම් pronouns ඒ කියන්නේ සර්වනාම පද. සර්වනාම පද 7යිනේ අපි දන්නවා සර්වනාම පද 7ක් තියෙනවා I, we, you, they, he, she, it කියලා. pronouns 7. ඉතින් මේ happiness කියන්නේ මේ 7න් එකක් නෙමෙයි. ඒ කියන්නේ මේක pronoun එකක් නෙමෙයි. ඒ කියන්නේ ඔක noun එකක්. හරිද? ඒතර subject එකට එනවා නම් එක්කෝ noun එකක් හරි pronoun එකක් හරි වෙන්න ඕන. ඉතින් මේක pronoun එකක් නෙමෙයි happiness කියන්නේ. ඒක noun එකක්. සතුට. එතකොට මොකද්ද වෙලා තියෙන්නේ? adjective එකක් උණු happy කියන වචනය පිටිපස්සට ness කියන suffix එක දාලා happiness කියලා වචනයක් හදලා තියෙනවා. happiness කියන්නේ adjective එකක් නෙමෙයි. ඒක noun එකක්. නාම පදයක්. එතකොට word class එක වෙනස් වෙලා. හරිද? ඉතින් අපි ගොඩාක් වෙලාවට කියන දේ තමයි අර prefixes වලින් word class එක වෙනස් වෙන්නේ නැහැ කියනවා වගේම ඒක අනිත් පැත්ත අපි කියන suffixes වල අපි කියනවා suffixes වලදී ගොඩාක් වෙලාවට word class එක වෙනස් වෙනවා. suffix එකක් එකතු කරොත් ගොඩාක් වෙලාවට word class එක වෙනස් වෙනවා. meaning එක තේරුම වෙනස් වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. හරිද? ඒ කියන්නේ suffixes එකතු කරාම ගොඩාක් වෙලාවට 90ක් විතර word class එක වෙනස් වෙනවා. ඒ කියන්නේ තියෙන වචනේ අලුත් වචනේ word class එක වෙනස් වෙනවා. හරිද? 90ක් විතර ඒ වැඩේ වෙනවා. තේරුම නම් වෙනස් වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. දැන් මම කිව්වේ 90ක් විතර මේකේ word class එක වෙනස් වෙනවා කියලා. ඒකට එහෙම වෙනස් වෙන්නේ නැති තැන් 10ක් විතරක් තියෙනවා.
මොනවද ඒවට උදාහරණ? suffix එකක් එකතු වෙලා word class එක වෙනස් නොවුන තැන. දැන් ගනිමු අපි උදාහරණයකට play කියන එක. play කියන එකේ word class එක මොකද්ද? play කියන එකේ word class එක තමයි මේක ක්‍රියාපදයක්. play කියන්නේ ක්‍රියාපදයක්නේ, verb එකක්. මේක අගට මම එකතු කරනවා ed suffix එකක්. අලුතින් හැදෙනවා played. මොකක්ද වුණ වෙනස? word class එක වෙනස් වුණේ නැහැ. played කියන්නේත් verb එකක්. play කියන්නේත් verb එක, played කියන්නේත් verb එක. ed අගට ආවෙන් පස්සේ වෙච්ච වෙනස තමයි ක්‍රියාපදේ අතීත කාලයට ගියා ඉච්චරයි. ඒක ක්‍රියාපදේ වෙනස් වුණේ නැහැ. ක්‍රියාපදේ අතීත කාලයට ගියා. ඒක උදාහරණයක්. ඊළඟට boy noun එකක්. පිටිපස්සට එකතු කරනවා අපි suffix එකක් s. හරිද? හදා ගන්නවා අලුත් පදය boys. boys කියන්නේ noun එකක්. ඒකේ වෙච්ච වෙනස තමයි singular word එක ඒක වචන පදය බහුවචන වුණා, plural වුණා. එච්චරයි වෙච්ච වෙනස. word class එක වෙනස් වුණේ නැහැ. ඒ වගේ තමයි suffixes වල අපි කියන ගොඩාක් වෙලාවට word class එක වෙනස් වෙනවා. ඒ වුණාට එහෙම වෙන්නේ නැති තැනුත් ඕන තරම් තියෙනවා. හරි. prefixes වල අපි කියන word class එක වෙනස් වෙන්නේ නැහැ කියලා. එහෙම කිව්වට වෙනස් වෙන තැනුත් තියෙනවා. ඒක මතක තියාගන්න. හොඳද? ඒ කියන්නේ prefixes එකතු වුණාම word classes වෙනස් වෙන්නේ නැහැ කියලා නෑමයි කියලා කියන්න බෑ. එහෙම වෙනස් වෙන තැනුත් කලාතුරකින් තියෙනවා. අපි අර එහෙම කියන්නේ සමස්තයක් විදිහට අරගෙන. 90ක් විතර ගත්තාම ගොඩාක් වෙලාට ඒ කියන්නේ වෙනස් වෙන්නේ නෑනේ. ඒකට ඒක නිසා අපි කියන prefixes එකතු කරාම word classes වෙනස් වෙන්නේ නෑ කියලා. suffixes එකතු කරාම 90ක් විතර word classes වෙනස් වෙනවා. හරි. ඊළඟට දැන් ඔය කොටසෙත් පොඩි නෝට් එකක් තියෙනවා. මම දැන් ඒක ෂෙයා කරන්නේ නැහැ. මොකද හේතුව ඒක අර කලින් ගිය අවුරුද්දේ හිතන්නේ දීලා ඇති. ඒකේ මම ස්ක්‍රීන්ෂොට් එකක් ඒක දාන්නම් ගෲප් එකට. ඒකට ඔයාලට පුළුවන් ඒක ලියා ගන්න. හරි. ලියාගත්තේ නැති අයට ලියා ගන්න පුළුවන්. හරි. දැන් බලමු මොනවද මේ තියෙන prefixes suffixes වර්ග කියලා. හරිද? ගොඩාක් තියෙනවනේ. අපි ගත්තොත් kind කියන පදයට ඉස්සරහට un දාගත්තාම unkind. එතකොට එක prefix එකක් තමයි un. ability ඉස්සරහට in දාගත්තාම inability. ability කියන්නේ හැකියාව, inability කියන්නේ නොහැකියාව. regular ඉස්සරහට ir කියන prefix එක දාගත්තාම irregular. රටාවක් නැති.
connect සම්බන්ධ වෙනවා ඉස්සරහට dis දාගත්තාම disconnect හරිද ඊළඟට possible කියන්නේ කරන්න පුළුවන් ඉස්සරහට im දාගත්තාම impossible දැන් ගොඩාක් වෙලාවට පේනවනේ prefixes එකතු වුණාම තේරුම වෙනස් වෙලා විරුද්ධ තේරුමක් ඇවිල්ලා තියෙනවා. kind කියන්නේ කරුණාවන්තයි, unkind කියන්නේ අකාරුණිකයි. ability කියන්නේ හැකියාව, inability කියන්නේ නොහැකියාව. regular රටාවක් ඇති, irregular කියන්නේ රටාවක් නැති. connect කියන්නේ සම්බන්ධ වෙනවා, disconnect කියන්නේ සම්බන්ධතාවය නැති වෙනවා. possible කියන්නේ කළ හැකි කරන්න පුළුවන්, impossible කියන්නේ අනිත් පැත්ත කළ නොහැකි. විරුද්ධ තේරුම් තමයි ඇවිල්ලා තියෙන්නේ ඔක්කොම වගේ. ඊළඟට අපි තව එකක් ගමු. start කියන එක ඉස්සරහට re දැම්මහම මේක මකරලිය. start ඒක ඉස්සරහට re දැම්මහම restart හරිද? එතන නම් තේරුම වෙනස් වුණේ විරුද්ධ තේරුමක් නෙමෙයි ආවේ. start කියන්නේ පටන් ගන්න, restart කියන්නේ නැවත පටන් ගන්න. සාමාන්‍ය prefix එකක් ආවොත් re කියලා මුලට ඒකේ අදහස නැවත කියන එක. replay කිව්වොත් නැවත play කරන, rewrite කිව්වොත් නැවත ලියන්න. ආන්නේ වගේ. හරිද? re ආවොත් නැවත කියන තේරුම. ඔය වගේ prefixes වර්ග ගොඩාක් තියෙනවා. අපි ටිකක් ඉගෙන ගන්න ඕනේ. ඊළඟට suffixes පැත්තට යන් මොනවද තියෙන suffixes? suffixes වර්ගත් ගොඩක් තියෙනවා. මේවයි කියලා එහෙම කීපයක් නෑ. ඒ පැත්තෙත් ගොඩාක් තියෙනවා suffixes වර්ග. ඒ prefixes suffixes දෙකම පාවිච්චි කරනකොට දෙකම ලියනකොට අපි ගැළපෙන prefix එක ගැළපෙන වචනෙත් එක දාන්න ඕන. suffixes වලත් එහෙමයි. ගැළපෙන suffix එක ගැළපෙන root word එකත් එක දාන්න ඕනේ. අපිට කැමති suffix එකක් කැමති තැනකින් ලියන්න බෑ. දැන් බලන්න උදාහරණේ මේ විදිහට දැම්මොත් beauty කියන වචනෙට full දාලා හදනවා beautiful. අතන full කියන වචනේ තේරුම තමයි පිරුණු කියන එක. වැඩි පිරුණු කියන අදහස. ඒතර beauty කියන්නේ ලස්සන, ලස්සන වැඩි නම් අපි කියනවා beautiful. beauty කියන්නේ noun එකක්, නාම පදයක්. නමක්. beautiful කියන්නේ නාම විශේෂණයක්, adjective එකක්. ක්ලාස් එක වෙනස් වෙලා. හරිද? ඊළඟට less
less කියන්නේ නැති කියන එක without. හරිද? දැන් home කිව්වොත් home කියන්නේ noun නාම පදය පිටිපස්සට අපි එකතු කරනවා less home කියන්නේ ගෙදර less කියන්නේ නැති. ඒතර homeless කියන්නේ ගෙයක් නැති. ඒක adjective. හරිද? ඊළඟට අපි ගමු ness කියන suffix එක. kind කියන එක අගට ness දැම්මහම හැදෙනවා kindness. kind කියන්නේ adjective එකක්. kindness කියන්නේ නාම පදය කරුණාවන්ත භාවය නාම පදය. එතකොට adjective එකක් තිබුණේ ness එකතු වුණාම හැදුනේ noun එකක්. ඊළඟට kind ධන ly අලුතින් හැදෙනවා kindly. මොකද්ද වෙච්ච වෙනස? kind කියන එක අපි දැන් දන්නවා adjective එකක්. ly යකට ආවම ඒක adverb එකක් වෙනවා. word class එක වෙනස් වෙලා. ඒතරම් තියෙන suffixes වර්ගත් ගොඩක් තියෙනවා. මම ওই කීපයක් ගත්තේ. ඒතර suffixes එකතු වුනහම ගොඩක් වෙලාවට word class එක වෙනස් වෙනවා. තියෙන word class එක නෙමෙයි අලුතෙන් හැදෙන පදේ වෙන word class එකකට අයිති. ඉතින් ඔය කොටස මතක තියාගන්න ඕන. suffixes තව වර්ග ගොඩාක් තියෙනවා. suffixes නම් මම මේ විතර කීපයක් ලියුවා. full, less, ness, ly. තව තියෙනවා ous තියෙනවා. tion කියන එක tion තියෙනවා. fully තියෙනවා. ඒ වගේ ගොඩාක් තියෙනවා. හරිද? දැන් මේ ඒතර ඔයාලා මතක තියාගන්න ඕන දේ තමයි prefixes එකතු කරාම වචනේට root word එකට ඉස්සරහින් එකතු කරාම prefixes එකතු කරාම අපි කියන දේ තමයි ගොඩාක් වෙලාවට word class එක වෙනස් වෙන්නේ නැහැ. තේරුම වෙනස් වෙනවා. ගොඩක් වෙලාවට word class එක වෙනස් වෙන්නේ නැහැ. තේරුම වෙනස් වෙනවා. හැබැයි කලාතුරකින් word class එක වෙනස් වෙන තැනුත් තියෙනවා. suffixes වල අපි කියන්නේ ගොඩාක් වෙලාවට word class එක වෙනස් වෙනවා. තේරුම වෙනස් වෙන්න හෝ නොවෙන්න පුළුවන්. හැබැයි suffixes එකතු කළ word class එක වෙනස් නොවන තැනුත් තියෙනවා. මම උදාහරණ ඔයාලට ලියලා පෙන්නුවා. හරිද? දැන් ඔයාලා ඔය කරපු කොටසට අදාළව නෝට් එක මම කිව්වේ දැන් මේ ඒක ස්ක්‍රීන්ෂොට් එක ගහලා ස්ක්‍රීන්ෂොට් එක මම දාන්නම් ගෲප් එකට. එතකොට අවශ්‍ය අයට ඒක ලියා ගන්න පුළුවන්. ඒක නිසා ඒ නෝට් එක ගැන ඇත්තට බය වෙන්න එපා. ඒක මම දෙන්න. හරි. ඊළඟට දැන් බලන්න pupils book එකේ ඔයාලගේ මේ suffixes ගැන කියලා තියෙන්නේ මොනවද කියලා. ඔව් මේ තියෙන්නේ මේකේ තියෙනවා මේක ඔයාලගේ 57 පිටුව. හරි pupils book එක.
we can change the word class of certain words with the use of suffixes. අපිට පුළුවන්ලු change the word class of certain words. සමහර වචනවල word class එක කියනනේ certain words from සමහර වචනවල හැම වචනෙම නෙමෙයි. We can change the word class of certain words with the use of suffixes. Suffixes පාවිච්චි කරලා අපිට word class එක වෙනස් කරන්න පුළුවන් සමහර වචනවල. Examples බලන්න. slow කියන එක adjective එකක්. අගට ly දාලා හදනවා slowly ඒක adverb එකක්. usual කියන්නේ සාමාන්‍යයෙන් කියන තේරුම. එතකොට ඒක adjective එකක්. usually ඒත් සාමාන්‍යයෙන් කියන තේරුම තමයි ly අගට දාලා ඒක adverb එකක්. rare adjective එකක්. ly අගට දාලා හදනවා rarely කලාතුරකින් ඒක adverb එකක්. play කියනවා verb එකක්. full අගට දාලා හදනවා playful ඒක adjective එකක්. appear කියන verb එක ක්‍රියාපදය. ance කියන suffix එක දාලා හදනවා appearance පෙනුම ඒක නාම පදයක්. ඒකට ඒ වගේ පේනවනේ දැන් මුල පදේ suffix එක එකතු කරලා දෙවෙනි පදේ word class එක වෙනස්. අන්න ඒ වගේ word classes වෙනස් කරන්න පුළුවන්. ඊළඟට මේකේ තියෙන්නේ මෙන්න මෙහෙම වගුවක් හදන්න කියලා තියෙන්නේ. ඔව් ඒකත් මම කියලා දෙන්න. හරිද? වගුවට කොහොමද මේක වචන හදලා දාන්නේ කියලා. ඊළඟට ඔයාලගේ ටියුට් එක ඇතිනේ හැමෝගාම. හරිද? ගොඩක් අය ටියුට් එක ගත්තා. කීප දෙනෙක් කරනවා කොහොම වගේ ගත්තා. දැන් ඒ ටියුට් එකේ මම පොඩි ඇක්ටිවිටි එකක් කියන්නම්. දැන් ඒක කරන්න. ඊට පස්සේ අපි ඒක කතා කරනවා. right මෙන්න මේ 20 question number 20 20 වෙනි ප්‍රශ්නේ ඉක්මනට කරන්න. ඒකේ තියෙන්නේ ඔයාලට උඩ තියෙන suffixes හතරක් දීලා තියෙනවා. ඒ suffixes හතර පාවිච්චි කරලා අලුත් වචන හදන්න තියෙන්නේ. root words 8කුත් දීලා තියෙනවා. 8ක් නෙවෙයි 10ක්. අලුත් වචන 10ක් හදන්න ඕනේ අර suffixes පාවිච්චි කරලා. ඉක්මනට කරන්න බලන්න. දැන් උදාහරණයක් නම් පළවෙනි එක මම දාලා කියන්නම්. පළවෙනි එක කරලා පෙන්නන්න. අපි ගමු danger කියන වචනේ. එතකොට මම danger කියන එකට අගට OUS එකතු කරලා dangerous කියලා හදනවා. ඔන්න ඔය විදිහට හදලා ලියන්න තියෙනවා. ඔන්න කරන්න බලන්න. විසිවෙනි ප්‍රශ්නේ. right පළවෙනි වචනේ අපි ලිව්වේ danger. ඒක මම ලිව්ව උත්තරේ dangerous අනතුරුදායකයි. දෙක comfort කියන එක.
කම්ෆර්ට් කියන එක noun එකක් විදිහට ගන්න පුළුවන්. කම්ෆර්ට් කියලා තියෙනවනේ අර ඉන් රෙදි වලට දාන එකකුත් නමක් කම්ෆර්ට්. ඒක පිටිපස්සට අපි එකතු කරනවා ABLE comfortable adjective එකක්. හරිද? comfortable මේ root word එකයි affix එකයි අතර නැත්නම් suffix එකයි අතර මැද ඉඩ තියන්න එපා. තනි පදයක් විදිහට ලියන්න. ඊළඟට තියෙනවා තව fame noun එක e අකුර අයින් කරලා OUS දාගන්න. එතකොට හැදෙනවා famous adjective එක. ප්‍රසිද්ධ. sun noun එකක් n එක ඩබල් වෙනවා y එකක් අගට දාගන්න. එතකොට sunny sunny day කියලා අපි කියන්නේ. ඊට පායපු දවසකට ඒ කියන්නේ adjective එකක්. pain වේදනාව ඒක noun එකක් විදිහට ගන්නත් පුළුවන් verb එකක් විදිහට ගන්නත් පුළුවන් pain. අගට ful දාගත්තාම painful වේදනාකාරී. එතකොට adjective එකක්. wind නාම පදය අගට y දාගත්තාම windy day කිව්වොත් එimhe සුළඟ තියෙන දවසක්. එතකොට adjective එකක්. enjoy verb එකක් විනෝද වෙනවා. ABLE දාගත්තාම enjoyable adjective එකක්. suit verb එකක් ගැලපෙනවා suit. ABLE දාගත්තාම suitable ගැලපෙන adjective එකක්. help verb එකක් නැත්තම් noun එකක් විදිහට ගන්නත් පුළුවන්. අගට full දාගත්තාම helpful දැන් adjective එකක්. use verb එකක් ක්‍රියාපදයක් අගට full දාගත්තාම useful ප්‍රයෝජනවත් ඒ කියන්නේ adjective එකක්. ඔය තියෙන අලුතෙන් හදාගත්තු වචන ටික බලන්න තමන්ගේවත් හරිද කියලා මේ විදිහට තියෙන්නේ කියලා. හරිද? ඊළඟට මේ ඇක්ටිවිටි එකේ තියෙනවා මේ ඇක්ටිවිටි එකේම තියෙනවා බලන්න now try to fill in the blanks with suitable words from those above. ඔය උඩ තියෙන වචන 10 දාලා මේ වාක්‍යවල හිස්තැන් පුරවන්න කියලා දැන් කියන්නේ. දැන් හදාගත්තු වචන 10ක් තියෙනවනේ අපි. ඒ වචන 10 දාලා මේකේ හිස්තැන් පුරවන්න. ඉක්මනට කරන්න බලන්න. හරි දැන් බලමු ආන්සර්ස් හොඳද? එතකොට පළවෙනි ප්‍රශ්නෙට එන්න ඕන it can be dangerous පළවෙනි එක. It can be dangerous to cross the train line, so be very careful.
train line එක cross කරන එක dangerous අනතුරුදායකයි ඒක නිසා very careful ගොඩාක් ප්‍රවේශම් වෙන්න second one I really like this sofa මම මේ sofa එකට කැමති it is extremely comfortable ඒක ගොඩාක් comfortable සැප පහසුයි the Beckham is probably one of the most Beckham කියන්නේ David Beckham probably one of the most famous football players in Britain. තානේ ඉන්න ප්‍රසිද්ධම ජනප්‍රියම football players ළඟින් එක්කෙනෙක්. Fourth one, we have decided to have our lessons in the garden. අපි garden එකේ එළිය අපේ පාඩම් කරන්න තීරණය කරා. As it was a lovely මොකක් හින්දාද බොහොම ලස්සන lovely sunny day හොඳට ඉර පායපු දවසක් නිසා Jones toothache කියනවා දතේ කැක්කුම John ගේ toothache එක was quite කියන්නේ ගොඩාක් කියන එක උතන quite quite આવොත් quiet හරිද ඒක මතක තියාගන්න වෙනස මේක quiet කියන්නේ නිශ්ශබ්දයි මේක quite t කියන්නේ quite මේක quiet quite කිව්වොත් ගොඩක් මේක පාවිච්චි කරනවා quite කිව්වොත් ගොඩක් quiet කිව්වොත් නිශ්ශබ්දයි කියන එක. එතකොට John's toothache was quite painful ගොඩක් වේදනාකාරී and he had to go to the dentist. ඒ නිසා යාට dentist කෙනෙක්ව හම්බෙන්න යන්න සිද්ධ වුණා. දන්ත වෛද්‍යවරයෙක්ව හම්බෙන්න යන්න සිද්ධ වුණා. Next one, number 6. Let's go sailing. Sailing කියන්නේ උරු පදිනවට. අපි යමු උරු පදින්න. It is a perfect day for it. මේකට හොඳම දවසක්. Perfect day එකක්. The sun is shining and it is not too ඉර හොඳට පායලා තියෙනවා. It is not too windy. සුළඟ වැඩිම දවසකුත් නෙමෙයි. Number 7. This is a really මේක නම් ගොඩාක්ම enjoyable book. විනෝදජනක පොතක්. I am sure you will like it too. හොඳට විශ්වාසයි ඔයාත් ඒකට කැමති වෙයි. Next one, number 8. This film really isn't very මේ චිත්‍රපටය isn't very උත්තරේ එනවන suitable ගැලපෙන is not suitable isn't very suitable ඒ කියන්නේ ගැලපෙන්නේ නැහැ for children under 10 10ට අඩු ළමයින්ට there's far too much violence කියන්නේ හිංසාකාරී වෙඩි තියාගන්නව ගහගන්නව ගොඩාක් වැඩි ඒ නිසා the film is not suitable for children under 10. Number 9. The shop assistant කඩේ ඉන්න සහායකයා was so helpful අපිට දීලා තියෙන වචන වලින් ගන්න ඕනේ හොඳ කඩේ සහායකයා was so helpful හරියට උදව් කරා that I'll go there again ඒක නිසා මම ආයිමත් සැරයක් ඒ කඩේට යනවා he gave me a lot of information එයා මට ගොඩාක් තොරතුරු දුන්නා last one අන්තිම එක it is really අපිට ඉතුරු වෙච්ච වචන තමයි useful
එතකොට උත්තරේ එනවා it is really useful to be able to speak another language. තව භාෂාවක් කතා කරන්න ලැබෙන එක ගොඩක් useful ප්‍රයෝජනවත්. right. දැන් මගේ වැරදි එහෙම දෙනවා විනාඩියෙන් හදාගන්න. right. දැන් ඔයාලට මෙන්න මේ වගුව මේක pupils book එකේ page number 57 හරි 50 57 57 පිටුව මේක කියනවා you may use a dictionary කියලා අවශ්‍ය නම් dictionary එකක් පාවිච්චි කරන්න කියලා. හරිද? එතකොට උතන මේකේ තියෙන්නේ දැන් උතන තියෙන word class 4 වගුව වෙන් කරලා තියෙනවා. columns 4ක් තියෙනවා වගුවේ. ඒ columns 4 වෙන් කරලා තියෙන්නේ ඔයාලා ඔය උඩ වචන දැන් අපි ගමු පළවෙනි වචනේ appreciate කියන වචනේ. appreciate කියන වචනය අගය කිරීම ඒක යටෙන්න ඕන ඒක වැටෙන්න ඕන verb එකට appreciate. එතකොට ඒක verb appreciate කියන වචනේ verb එකට දැම්මහම ඒකේ noun එක මොකද්ද? ඒකේ adjective එක මොකද්ද? ඒකේ adverb එක මොකද්ද කියලා තමයි අපි හදා ගන්න ඕන. හරිද? හොයා ගන්න ඕන. ඉක්මනට ওই වගුව ඇඳ ගන්න columns හතරට වෙන් කරලා ඊට පස්සේ අපි වගුවට දාමු වචන ටික. හරිද? උන්ට වගුව ඇඳ ගන්නකො. right. දැන් බලමු කොහොමද වගුවට අපි මේ වචන ටික දාගන්නේ කියලා. බලන්න අපි ගමු ඉතලා දීලා තියෙන පළවෙනි වචනේ appreciate. appreciate කියන්නේ verb එකක්. අගය කරනවා. appreciate. noun එක තමයි appreciation. පේනවනේ අර suffix එකෙන් තමයි ඒක වෙනස් කරන්නේ class එක. හරිද? appreciation ඊළඟට ඒකේ adjective එක අපිට ගන්න වෙන්නේ adjective එක විදිහට ගන්න වෙන්නේ
appreciating හරිද adverb එක ගොඩක් වෙලාවට මේ adjective එකකට ly දැම්මහම appreciatingly මේ විදියට හදා ගන්න පුළුවන් පළවෙනි වචනේ. ඔය ගොඩක් වෙලාවට ඔක අපි වගු පුරවන්න ඔය දාලා තියෙන්නේ මේ suffixes වලට පාවිච්චි වෙන විදිය බලා ගන්න. suffixes වලින් තමයි word class එක වෙනස් වෙන්නේ. හොඳද? ඊළඟට calculate එකත් verb එකක්. calculate ගණනය කරනවා. noun එක තමයි calculation. adjective එක calculating. හරිද? ඊළඟට adverb එක තමයි calculatingly. ඊළඟ වචනය admire. admire කියන්නේ අගය කරනවා, කැමති කියන අදහස. ක්‍රියාපදයක් noun එක තමයි admiration. ඊළඟට adjective එක admiring. adverb එක admiringly. ඊළඟ වචනේ desire. desire කියන්නේ ආශාව, කැමැත්ත. හරිද? desire කියන එකේ අපිට verb එකත් desire ගන්න පුළුවන්. noun එකත් desire ගන්න පුළුවන්. my desire කිව්වොත් එහෙම ඔයාලා වාක්‍යයක් හදුවොත් my desire is to be a doctor කියලා ලියුවොත් desire කියන්නේ මගේ ආශාව, කැමැත්ත. මේක noun එකක්. හරිද? හරිද? ඊළඟට verb එකක් විදිහට හදන්නත් පුළුවන්. I desired to be a කියලා හදන්නත් පුළුවන්. එතන මේක verb එක. verb එක විදිහටත් එනවා, noun එක විදිහටත් එනවා desire. හරිද? adjective එක තමයි desirable. adverb එක desirably. ඊළඟ වචනය move. move කියන වචනය move කියන්නේ ක්‍රියා පදය. හරිද? නාම පදය තමයි movement. movement කියන්නේ චලනය. move කියන්නේ එහා මෙහා වෙනවට. movement කියන්නේ එතකොට චලනය. adjective එක තමයි movable. එහා මෙහා කළ හැකි. movably. ඊළඟ වචනය. ඊළඟට tolerate.
tolerate කියන්නේ දරා ගන්නවට. මොන හරි දෙයක් දරා ගන්නවා නම් tolerate. නාම පදය තමයි tolerance දරා ගැනීම. adjective එක තමයි tolerable දැරිය හැකි. adverb එක tolerably. ඊළඟ වචනේ economy නාම පදයක් ආර්ථිකය. ක්‍රියාපදය තමයි economize. adjective එක economical. adverb එක economically. ඔන්න ඔය විදිහට ඔයාලට ඔය වගුව හදන්න කියන එකේ තේරුම තමයි පේනවාද පිටිපස්සෙන් එකතු කරන suffix එකේ කෑල්ලෙන් තමයි word class එක වෙනස් කරලා තියෙන්නේ හැම වෙලාවෙම. බලන්න suffixes වලින්ම තමයි word classes වෙනස් කරලා තියෙන්නේ. ඊළඟට අන්තිම එක care. අන්තිම එක නෙමෙයි ඊළඟ වචනේ care. ඒකේ noun එකත් care verb එකත් care. ප්‍රවේශම ආරක්ෂාව කියන එක. එතකොට adjective එක careful. adverb එක carefully. හරිද? දැන් මම උඩ පේලි දෙක විතර මකනවා. beauty කියන්නේ noun එක. beautify කියන්නේ ලස්සන කරනවා verb එක. beautiful කියන්නේ adjective එක. beautifully කියන්නේ adverb එක. wonder පුදුමය කියන එක wonder. මේකේ noun එකයි verb එකයි දෙකම wonder. ඊට wonderful adverb එක wonderfully. fashion noun එකත් fashion verb එකත් fashion. adjective එක fashionable. adverb එක fashionably. honor ගෞරවය. එක noun එකයි verb එකයි දෙකම honor. adjective එක honorable. adverb එක honorably. accept කියන කොතන වගුවේ ඔයාලට උදාහරණ දීලා තියෙනවා. accept noun එක acceptance. acceptable. adverb එක
acceptably නැත්නම් unacceptably කියලා දාලා තියෙනවා. හරි වචනය හොඳ නැහැ. acceptably එන්න ඕනේ. හරිද? ඊළඟට capital කියන එක නාම පදය. capital කිව්වහම දඬුවමටත් අපි කියනවා අගනුවරටත් කියනවා capital. capitalize verb එක. adjective එකත් capital. adverb එක තමයි capitally. capitally. ඊළඟට lazy. lazy කියන්නේ adjective එක. හරිද? එතකොට නාම පදය තමයි laziness. කම්මැලි කම, කම්මැලි භාවය කියන එක. ඊළඟට අපිට verb එක verb එක අපි ඉස්සෙල්ලා adjective එක දාගෙන ඉමු. adjective එක lazy කියන එකට lazy කියන එක adjective එකනේ. දැන් අපිට ඒකෙන්ම හදන්න පුළුවන් adverb එක ly අගට දාලා. හරිද? එතකොට අපි ගොඩක් ඒවා හදලා තියෙන්නේ ly අගට දාලානේ. හරිද? ly අගට දාලා හදලා තියෙන්නේ. මේ හැම එකෙම මම ly අගට දාලා හදලා තියෙනවා. ඒතර මේකෙත් lazyly කියලා ly අගට දාලා හදාගන්න. lazy කියන එකේ verb එක මට දැන් මතක් වෙන්නේ හරියට මේක මතක් වෙන්නේ නැහැ. එතන පොඩ්ඩක් හිස්තැන් ලියා තියාගන්න. ඩික්ෂනරි බලලා ඕන දාන්න. හරිද? මේ verb කියන එකේ lazy කියන එකේ verb එක lazy කියලා අපි පාවිච්චි කරන්නේ මට මතක නැහැ හරියට. ඒක පොඩ්ඩක් බලන්න ඕන චෙක් කරලා. හරිද? ඉතුරු ටික ඩික්ෂනරිය ෆිල් කරගන්න වගුව. හරි? වගුවේ ඔයාලා මං හිතන්නේ දැන් කියනකොටම ලියා ගන්න ඇති. හරි. අනිත් එක තමයි මේ කරපු එකේ වීඩියෝ එක මම රෙකෝඩ් කරලා තියෙන්නේ. මම ඒක ඔයාලට ගෲප් එකට දාන්නම් අප්ලෝඩ් කරලා. එතකොට අවශ්‍ය කෙනෙකුට ආපහු ඕන බලලා පුරව ගන්නත් පුළුවන්. හරි. අනිත් එක තමයි අපි affixes කරපු එකේ නෝට් එක මම ස්ක්‍රීන්ෂොට්ස් දාන්නම් ගෲප් එකට දාන්නම්. අනිත් එක ආපහු ඊළඟ දවසේ පන්ති ලේසින් කියලා තියෙන්නේ. ඒක බලන්න ඕන මේ ඩික්ෂනරිය චෙක් කරලා බලන්න. හොඳ. එතන ලේසින් කියලා තියෙන මං චෙක් කරලා බලලම දාන්නම්. පොඩ්ඩක් ඔයාලා ඩික්ෂනරිය බලන්න. හරි. අනිත් එක තමයි මේ කීප දෙනෙක් අදත් කිව්ව ඉස්කෝල වල පන්ති දාලා කියලා උදේ සතිය දවස්වල. ඒක නිසා පොඩ්ඩක් ලබන සතියේ පන්ති තියෙන වෙලාව සිකුරාදා සමහරට හවස වෙන්න පුළුවන්. ඒ කියන්නේ 2ට වගේ 2-4 මොන හරි ඔයාලට ඒ වෙලාවේ ගැටලුවක් තියෙනවා නම් මට මැසේජ් එකක් දාන්න. එහෙම වුණොත් අපිට කරන්න වෙන්නේ සිකුරාදා හවස ලබන සතිය. හරිද? ඊට අමතරව දවසක් තිබුණොත් මම මැසේජ් එකක් දාන්නම් කලින්. හරි? එහෙනම් මතක තියාගන්න ලබන සතියේ සිකුරාදා උදේ නෙමෙයි තියෙන්නේ තිබුණොත් හවස 2-4. හරිද?
ඒ වෙලාව මොනවා හරි ගැටලු තියෙනවා නම් මට කියන්න හොඳද? right එහෙනම් අදට පන්ති නවත්තනවා. good morning children.